යාළුවනේ අද මේක දෙන්නේ Insith ekanayaka YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකේ. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් use කරන Google Meet app එක ගැන. ඒ app එකේ ඔයගොල්ලෝ මේ ගොඩක් දෙනෙක් නොදන්නා feature එකක් විදිහට Google Meet app එක හරහා මේ group call එකක් ගන්න පුළුවන්. අපි බලමු group call එක කොහොමද create කරගන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ group call එක create කරන්න කලින් Google Meet app එකට යන්න. app එකට ගිහින් මෙතන new කියන එක touch කරන්න. new කියන එක touch කරලා ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් දන්නවා මේ Google Meet app එකේ මේ meeting එක create කරන්න හැටි. ඔයගොල්ලෝ ඒක ගැන ගන්න නැත්නම් මේ උඩ මම card එකක් මේ pin කරලා තියෙනවා. ඒකට මේ ගිහිල්ලා බලන්න පුළුවන්. එන යාළුවනේ මුලින්ම ඔයගොල්ලෝ මේ කැමති ඔයගොල්ලෝගේ මේ contact list එකේ කැමති set එක select කරගන්න. ඊට කලින් ඔයගොල්ලෝ create group කියන එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ select කරන්න. මම මේ select කරගෙන දැන්ට. ඊට පස්සේ done කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ group call එක create වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් start කරන්න. ඔයගොල්ලන්ට වෙන මම මේ group call එක start කරලා මේ ආයෙ end කරා. ඔයගොල්ලන්ට ඕන නම් මේ group එකකට තව කට්ටිය වැට් කරන්න. මෙතන මේ මෙතන click කරලා මේ share කියන එක දීලා ඔයගොල්ලෝ කැමති social media platform එකට share කරන්න පුළුවන්. එන්න යාළුවනේ තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.